මම නීතිඥ මනෝජ් නානයක්කාර කැඳුම්කරු අරගලේ නීතිඥයෝ සංවිධානයේ අද දවසේ මේ පුවත්පත් සාකච්ඡාව විශේෂයෙන් කැඳවන්නේ ආණ්ඩුව මේ වෙනකොට කැසකවමින් සිටින ආණ්ඩුව මේ වෙනකොට කැසකවමින් සිටින විශේෂයෙන්ම අපි ගත්තහම විකාශන අධිකාරී පනත් කෙටුම්පත සම්බන්ධයෙන් අපි මේ මොහොතේ අපි විශ්වාස කරනවා අපි අපේ විශේෂ අවධානය යොමු කළ යුතු තත්වයක් තියෙනවා කියලා. දැන් අපි කල්පනා කරලා බලන්න ඕනේ ආණ්ඩුව ඇයි මෙච්චර හදිස්සියෙන් මෙච්චර උද්‍යෝගයෙන් මේ තරම් උවමනාවකින් ආණ්ඩුව ඇයි එකපාරට විකාශන අධිකාරී පනතක් ගේන්න හදන්නේ? දැන් මේ රටේ තියෙන බරපතලම ප්‍රශ්නය විකාශන අධිකාරී පනතක් ගෙනීම හරහා විසඳෙනවද? එහෙම නැත්නම් මේ රටේ විසඳන්න තවත් අති විශාල බහුතරයක් සහ සංකීර්ණ අත්‍යවශ්‍ය කාරණා ගණනාවක් තියෙනකොට ඉසව් ගණනාවක් ක්ෂේත්‍ර ගණනාවක් තියෙනකොට ඇයි ආණ්ඩුව මේ විකාශන අධිකාරී පනතක් ඉස්සරහට කරගෙන ගවිලා යන්න හදන්නේ කොතනටද? දැන් මේකේ මුලට අපි පොඩ්ඩක් ගිහලා බැලුවොත් අපි දැක්කා ආණ්ඩුව මීට මාස කීපයකට කලින් අධිආරක්ෂිත කලාප නම් කරලා ගැසට් පත්‍රයක් පළ කරා. ඔවුන් එක ගෙනාවේ රාජ්‍ය රහස් පනතේ. මම මතකදේ 3 වෙනි වගන්තිය පාදක කරගෙන තමයි ඔවුන් එක ගෙනාවේ. දැන් අපි කල්පනා කරලා බලන්න ඕනේ ඒ ගැසට් පත්‍රයෙන් මොකද්ද මූලිකව කියන්නේ හැදුවේ? යම් යම් ස්ථානවලට ඇතුල් වීම තහනම් කරන්න. රජයේ තොරතුරු ලබා ගැනීම තහනම් කරන්න. ඒ දත්ත ලබා ගැනීම තහනම් කරන්න. මොකද ආණ්ඩුව උත්සාහ කරේ. එතරම්ුත් උත්සාහ කරා යම් යම් තොරතුරු ජනතාවට සම්ප්‍රේක්ෂණය වීම වළක්වා ගන්න. ජනතාවට යම් යම් තොරතුරු ගලාගෙන යාම නවත්තන්න. ජනතාව දත්ත තොරතුරු ප්‍රවෘත්ති දැන ගැනීම වළක්වා ගැනීම තමයි ආණ්ඩුව ඒ අධිආරක්ෂිත කලාප ගැසට් කිරීම හරහත් අපේක්ෂා කරපු කාරණේ. හැබැයි ඒක ඒ මොහොතේ එල්ල වෙච්ච විශේෂම නීති ශාස්ත්‍රයේ හරහා එල්ල වෙච්ච ඒ දැවැන්ත බලපෑම හරහා සතියක් වගේ කෙටි කාලයක් ඇතුළත අකුල ගන්න නැවත ඉවත් කර ගන්න ආණ්ඩුවට කට සිද්ධ වෙනවා. ඊට පස්සේ ආණ්ඩුව ගේනවා ත්‍රස්ත විරෝධී පනත. අපි දන්නවා ATA එක, ඇන්ටි ටෙරරිසම් ඇක්ට් එක. ඇන්ටි ටෙරරිසම් ඇක්ට් එකේ ත්‍රස්ත විරෝධී පනතේ ආණ්ඩුව ඇතුළත් කරනවා මේ ත්‍රස්තවාදී කටයුතු සඳහා යම් විකාශනය නැත්තම් තොරතුරු සම්ප්‍රේක්ෂණය කිරීම හරහා කියලා කොටසක් ගේනවා. ප්‍රකාශනයේ භාෂණයේ හරහා යම් දායක වීම ඒ ව්‍යාප්ත කිරීම කියලා කියනවා. හැබැයි එතනදී ඔබට හිතෙන්න පුළුවන් මේ ත්‍රස්තවාදය ගැන මොකද ප්‍රශ්නේ? නෑ. ඒ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ කිසිම තැනක ත්‍රස්තවාදය හෝ ත්‍රස්තවාදියා යන්න අර්ථ නිරූපණය කළා තිබෙන්නේ නෑ. අර්ථ නිරූපණය කළා තිබෙන්නේ නෑ. ත්‍රස්තවාදී ක්‍රියා කියලා කාරණා 13ක් ඒකට අන්තර්ගත කළා තිබ්බා. එව්වා සාමාන්‍ය වෘත්තීය සමිති ගන්න ක්‍රියාමාර්ග. එව්වා සාමාන්‍ය සිවිල් සමාජයේ ඉන්න ක්‍රියාකාරිකයන් ගන්න ක්‍රියාමාර්ග. ඒ අතර තියෙනවා මේ රටේ ඉන්න සමාජ ක්‍රියාකාරිකයෝ මානව හිමිකම් ක්‍රියාකාරිකයෝ ගන්න ක්‍රියාමාර්ග. අන්නේ එව්වා පවා යම්කිසි රූපහානි නාලිකාවක විද්‍යුත් නාලිකාවක සමාජ මාධ්‍යයකින් විකාශනය වුණොත් ප්‍රකාශ කරොත් ප්‍රවෘත්තිවලට දැම්මොත් හෙලිදරව් කරොත් අන්න ඒකත් ත්‍රස්තවාදයට ආධාර අනුබල දීලා ත්‍රස්තවාදී පුවත් විකාශනය කරා ත්‍රස්තවාදී තොරතුරු විකාශනය කරා කියලා ඒ අදාළ ආයතනයට විරුද්ධව අදාළ මාධ්‍යවේදීන්ට විරුද්ධව කටයුතු කරන්න පුළුවන් නෛතික බලය ඒ ත්‍රස්ත විරෝධී පනත තුළ ගේන්න උත්සාහ කරා. දැන් ඒකට මොකක්ද උනේ? ඒකත් අකුල ගන්න සිද්ධ වුණා. ඇයි ඒක අකුල ගන්න සිද්ධ වුණේ? ඒක ඇතුලේ තියෙන මර්ධනකාරී බව, ඒක ඇතුලේ තියෙන ආණ්ඩුවේ යටින් හැංගිලා තිබිච්ච සැබෑ අවශ්‍යතාවය. මේ රටේ ජනතාව වගේම අන්තර්ජාතික ප්‍රජාව අවබෝධ කරගත්ත නිසා ඔවුන් එල්ල කරපු බලපෑම හරහා විරෝධය හරහා අන්න ත්‍රස්ත විරෝධී පනත අකුල ගන්න සිද්ධ වෙනවා. දැන් මොකද ආණ්ඩුව කරන්න හදන්නේ? මේ ආකාරයේ මර්ධනකාරී පනත හරහා ඔවුන්ට කරගන්න බැරි වෙච්ච දේ දැන් විකාශන අධිකාරී පනත හරහා ක්‍රියාත්මක කරන්න හදනවා. ඇයි අපි එහෙම කියන්නේ? දැන් ගන්න උදාහරණයකට ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත 1979 දී ගේන්නේ. 1979 ගේන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ සැබෑ අරමුණ මොකක්ද? ඕක කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්තුමා ගරු ප්‍රසන්නල්ලිස් මැතිතුමා වසන්ත මුද්‍රිකේ සම්බන්ධයෙන් දීපු නඩු තීන්දුවේ කියනවා.
හැන්සාඩ් වාර්තා අධ්‍යයනය කරනකොටත් පැහැදිලි වෙනවා උතුරේ එල්ටීටී ත්‍රස්තවාදයට සඳහා යම් ආකාරයෙන් කටයුතු කරන්න තමයි ත්‍රස්තවාදයේ වැලැක්වීමේ පනත ගෙනාවේ. හැබැයි ඒක ක්‍රියාත්මක කරේ කොහොමද ආණ්ඩු? අපි දැක්ක අවසානයේදී වසන්ත මුදලිගේ ගල්වැව සිරිදම්ම වගේ අය සිරගත කරලා මාස ගණන් ත්‍රස්තවාදයේ වැලැක්වීමේ පනත යටතේ රඳවා තබා ගැනීම දක්වා ඒ ත්‍රස්තවාදයේ වැලැක්වීමේ පනත ඔවුන් පාවිච්චි කරා. ඔවුන් පාවිච්චි කරා. හැබැයි පනත සැබෑ අරමුණ මොකද්ද? සැබෑ අරමුණ උතුරේ එල්ටීටී ත්‍රස්තවාදයට විරුද්ධව කටයුතු කිරීම. හැබැයි කරේ මොකද්ද? උතුරේ විතරක් නෙමෙයි සමස්ත ලංකාවෙම ආණ්ඩුවේ මතයට පටහැනි ආණ්ඩුවේ මතයට අනුගත නොවන මේ ඉන්න සියලු දෙනාව මර්ධනය කරන්න පටන් ගත්තා. දැන් ආණ්ඩුව විකාශන අධිකාරිය පනතක් ගෙනල්ල මොකද්ද කරන්න හදන්නේ? ඉතාමත් පැහැදිලි. ඒ තමයි ආණ්ඩුවට ඕන වෙලා තියෙනවා ආණ්ඩුවේ මතයට අනුගත නොවන ආණ්ඩුවේ මතයට එකඟ නොවන ආණ්ඩුවේ මතයට හැම එකටම යස් සර් නොකියන මාධ්‍යවේදීන් සහ මාධ්‍ය ආයතන මර්ධනය කිරීමට ආණ්ඩුවට බරපතල අවශ්‍යතාවයක් වෙලා තියෙනවා. ඇයි? ඒක කරන්න ආණ්ඩුවට ඕන වෙන්නේ ඇයි? ආණ්ඩුව නිවැරදි නම් ආණ්ඩුව ජනතාවාදී නම් ආණ්ඩුව ප්‍රජාතන්ත්‍රවාදී නම් ආණ්ඩුව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ මූලික සංකල්ප තුල අදාළ රාමුව තුල ඉඳගෙන ආණ්ඩුව ආණ්ඩු කරනවා නම් මේ රටේ මූලික නීතියට ගරු කළ ආණ්ඩු කරනවා නම් මූලික අයිතිවාසිකම් වලට ගරු කළ ආණ්ඩු කරනවා නම් ආණ්ඩුව මොකටද මර්ධනකාරී පනත් ගේන්නේ? ඒකෙන් අපිට පැහැදිලි වෙනවා ආණ්ඩුව මූලික අයිතිවාසිකම් ඛණ්ඩනය කරනවා. ආණ්ඩුව ජනතා විරෝධී විදියටයි හැසිරෙන්නේ. ආණ්ඩුව ජනතා අභිලාෂයන් අවබෝධ කරගෙන නැහැ. එහෙමනම් ආණ්ඩුව අදට ගමන් කරන්නේ කොහොමද? අර රාජපක්ෂ කල්ලිය කටයුතු කරපු ආකාරයටම තමයි. මේ රටේ ජනතාවගේ ධනය කොල්ල කාලා, මේ රටේ සම්පත් හොරා කාලා, මේ රටේ සම්පත් අවභාවිතා කරලා පිට රටින් ගන්න ණය පවා ඔවුන් කොමිස් වලට යට කරලා තමන්ගේ මඩිය තර කරගන්න ගමන් මේ රටේ ජනතාව කබලෙන් ලිපට දාලා පැදුරෙන් බිමට දාලා තමන්ගේ වාසිය අරගෙන ජනතාවට ඕන දෙයක් වුණාට අපිට කමක් නැහැ කියන තැන ආණ්ඩුව කටයුතු කරනවා. එහෙම ආණ්ඩුව කටයුතු කරනකොට අනීතිකව ආණ්ඩුව කටයුතු කරනකොට අසාධාරණ විදිහට ආණ්ඩුව කටයුතු කරනකොට ප්‍රජාතන්ත්‍ර විරෝධී විදිහට ආණ්ඩුව කටයුතු කරනකොට අන්න ඒ ආකාරයේ කටයුතු ක්‍රියාවන් ඔවුන් සම්බන්ධ වෙලා කරන ව්‍යාපෘති මේ හෙලිදරව් කරන ජනතාවට සම්ප්‍රේක්ෂණය කරන ජනමාධ්‍ය ආයතන ජනමාධ්‍ය වේදින් සමාජ මාධ්‍ය ක්‍රියාකාරීන්ව මර්ධනය කරන්න ආණ්ඩුවට යාන්ත්‍රණයක් ඕන වෙනවා. ඒ යාන්ත්‍රණය නිර්මාණය කිරීම තමයි ආණ්ඩුව මේ විකාශන අධිකාරී පනතරහා කරන්න හදන්නේ. එතකොට විකාශන අධිකාරී පනතරහා නිර්මාණය කරන්න හදන කොමිසම ඒ කොමිසම ජනාධිපතිවරයා විසින් තමයි සමාජිකයන්ව පත් කරන්න සූදානම් වෙලා ඉන්නේ කියලා අපිට දැනට තොරතුරු තියෙනවා. ඒක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාවේ නිර්දේශ තියනවා වෙන්න පුළුවන්. හැබැයි පත් කිරීම කරන්න ජනාධිපතිවරයා විසින්. ඊට අමතරව ඒ ආයතන වලට වාර්ෂිකව බලපත්‍ර නිකුත් කිරීම සම්බන්ධයෙන් ඒකාධිකාරී බලයක් ඒ විකාශන අධිකාරී අධිකාරියට ඒ කොමිසමට හිමි වෙලා තියෙනවා. එහෙමනම් ආණ්ඩුවට හිතවාදී මාධ්‍ය ආයතන වලට බලපත්‍රය දෙන ගම ආණ්ඩුවේ මතයට පටහැනිව ආණ්ඩුවට විරුද්ධ අදහසක් සමාජගත කරන මාධ්‍ය ආයතන වලට බලපත්‍රය නොදී සිටීමේ බලය අන්නේ කොමිසමට කමිටුවට තියෙන්නට පුළුවන්. ඒ නිසා ඒත් එක්කම යම් යම් පැමිණිලි සම්බන්ධ විමර්ශන කිරීමේ බලය ඒ කොමිසමට ලබා දීලා තියෙනවා. ඒ කොමිසමට ලබා දීලා එතකොට මේ හදන්නේ මර්ධනය කරන්න නෙමෙයි. ආණ්ඩුවට සුවච කීකරු විදියට ඉන්න ඒ රජයේ මාධ්‍ය ආයතන මට්ටමට පෞද්ගලිකව ක්‍රියාත්මක වෙන අනෙකුත් මාධ්‍ය ආයතන කටයුතු නොකිරීම නිසා ඒ හරහා රිදෙන්නේ ආණ්ඩුවට. ඇයි? ආණ්ඩුවට ඕනදේ ආණ්ඩුවේ සුවච කීකරු සුරතල්ලු වගේ ඒ මාධ්‍ය ආයතන මාධ්‍ය වේදී කටයුතු නොකිරීම ආණ්ඩුවට අද වෙනකොට දරාගන්න බැරි ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. ආණ්ඩුව ඒකෙන් කම්පාවට පත් වෙලා තියෙනවා. ආණ්ඩුවට ඒකෙන් රිදිලා තියෙනවා. ඒ නිසා ආණ්ඩුව කල්පනා කරනවා මේ රටේ මිනිස්සුන්ට කන්න නැති ප්‍රශ්න තිබිච්චාවි. මේ රටේ මිනිස්සුන්ට බෙහෙත් නැති ප්‍රශ්න තිබිච්චාවි. මේ රටේ දරුවගේ අධ්‍යාපන ගැටලුව තිබිච්චාවි. කමක් නැහැ. ඊට කලින්
අපිට එරෙහිව යන අපේ මතයට අනුගත නොවන ජනමාධ්‍ය ආයතන සහ මාධ්‍යවේදීන්ට මුඛවාඩමක් දාලා ඔවුන්ව නිහඬ කරලා අපිට නතු කරගන්න අපි මේ රටේ නීති හදන්න ඕන. ඒ නිසා තමයි මෙච්චර වැදගත් ප්‍රමුඛතාවය ලබා දිය යුතු ප්‍රශ්න දහසකුත් මේ රට තුල තියෙනකොට මේ කොහෙන්වත් එකපාරට විකාශන අධිකාරී පනතක් නිර්මාණය කරන්න ආණ්ඩුවට අවශ්‍ය වෙලා තියෙනවා. ප්‍රජාතන්ත්‍ර විරෝධී වෙලා හරියන්නේ නැහැ. ඔබ ප්‍රජාතන්ත්‍රවාදයට ගරු කළා ප්‍රජාතන්ත්‍රවාදී මාවතට ප්‍රවිෂ්ඨ වෙන්න ඕන. ඔබ අනීතිකව කටයුතු කළා හරියන්නේ නැහැ. නෛතික මාවත තුල ගමන් කරන්න ඕන. මූලික අයිතිවාසිකම් කඩ කළා හරියන්නේ නැහැ. මූලික අයිතිවාසිකම් රකින්න තැනකට යන්න ඕන. මර්ධනය නෙමෙයි කරන්න ඕනේ මේ රට තුල ගොඩනැගීම සඳහා සමස්ත කණ්ඩායම එකතු කර ගැනීම. හැබැයි ආණ්ඩුව අදටත් ඒකට අසමත් වෙලා තියෙනවා. අදටත් කොමිස් හොරකම් වංචාව තක්කඩිකම් ජඩකම් මැරකම් මේ හැම දෙයක්ම එදා වගේම වෙනසකින් තොරව ක්‍රියාත්මක කරන්න පටන් අරන් තියෙනවා. ඒ නිසා ආණ්ඩුවට අඛණ්ඩව මේ මර්ධනකාරී නීතිවල අවශ්‍යතාවය ලැබිලා තියෙනවා. ඒ නිසා අපි කියනවා ඔබ වැරදි මාවතේ යනතෙක් අපි ඔබට විරුද්ධව හිට ගන්නවාමයි. ඔබ වැරදි තීරණ ගෙනල්ලා මර්ධනකාරී පනත් ගේන මොහොතක් මොහොතක් පාසා අපි එයට විරුද්ධව ගත හැකි ගතියුතු සියලු ක්‍රියාමාර්ග ගන්නවාමයි. මොකද තොරතුරු දැන ගැනීම ජනතාව සතු අයිතියක්. නිදහස් මාධ්‍යයක් පැවතීම මේ රටේ ජනමාධ්‍යවේදීන්ගේ සහ මාධ්‍ය ආයතනවල අයිතියක්. ඒ නිසා බාධාවකින් අවහිරයකින් වාරණයකින් තොරව තොරතුරු සම්ප්‍රේක්ෂණය කරන්න මේ රටේ ජනමාධ්‍යවේදීන් සහ මාධ්‍ය ආයතනවල නිදහස තියෙනවා. ඒ මිසක් ආණ්ඩුවට කත්තදින මාධ්‍ය ආයතන විතරක් ආණ්ඩුවට කඩ යන මාධ්‍යවේදියෝ විතර සිටීම රටකට ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඇයි? තොරතුරු දැන ගැනීම ජනතාව සතු අයිතිවාසිකමක් නිසා. ඒ නිසා මේ විකාශන අධිකාරී පනත ගෙනල්ලා ආණ්ඩුව කරන්න හදන මර්ධනයට එරෙහිව අපි අඛණ්ඩව සියලු පියවර සහ ක්‍රියාමාර්ග ගන්නවා. ඒ වෙනුවෙන් අපි අඛණ්ඩව පෙනී සිටිනවා. බොහොම ස්තුතියි. අවුකන ඓතිහාසික පුරපසොල් කලාපය ජූනි මාස 3-4 දින පුරා අවුකන යහමග වලස්ගව අවමංගල්‍යාධාර සමිතිවල සහයෝගයෙන් පැවැත්වෙන මහා බද්දන්සල ජූනි මාස 3 දින අවුකන මන්සන්දියේදී පැවැත්වේ. මේ පුණ්‍ය කටයුත්ත සඳහා ඔබටද දායක විය හැකි. භක්ති ගීත ප්‍රසංග වෙසක් කූඩු තරග අවලිය. වෙසක් කූඩු තරග සඳහා ඇතුළත් වීමට 5 අංක ඔස්සේ සම්බන්ධ වන දමින්ද සම්පත් 076-42-60-015 නෙල්සන් 077-75-1348 ලංකා 077-07-41-425 මාධ්‍ය අනුග්‍රහය ලක් දෙරණ අලුත් තොරතුරු සහ නිවුස් රිපෝර්ටර් YouTube ප්‍රවෘත්ති නාලිකා තුළින් අසිරිමත් පොසොන් කලාපයේ නැරඹීමට ලංකාවාසී ඔබ සැමට ගෞරවනීය ආරාධනා. ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැක්කුමක්